සුබ දවසක් ඔයාලා හැමෝටම ඔන්න අදත් ආවා ඔයාලට සුපිරිම මෙතඩ් එකක් අරගෙන SL Dus Academy make money online ඔයාට ජීවිතේ සක්සස් කරන මෙතඩ් ටිකක් අදත් ඔයාගේ ලයිෆ් එක චේන්ජ් කරන මෙතඩ් ටිකක් ටූල්ස් ටිකක් අරගෙන ආවා A to Z බලන්න අනිවාර්යෙන් පොඩි වීඩියෝ එකක් කරන්නේ හැමදාමත් මං කියනා වගේ ස්පීඩ් එකයි හරි දේ හරියට මන් දෙන්නේ A to Z ඒ වගේම අනම්මනං ඔය වල්පල් නෑ මගේ අනිවාර්යෙන් ඕන දේ මන් දෙනවා ඔයාලා වින් කරන තැනට ගෙනියන තැනට ඒ කියන්නේ සක්සස් වෙන තැනටම මම ඔයාලා ගෙනියනවා ඒක මම පොරොන්දුවක් වෙලා තියෙනවා ඒ නිසා අනිවාර්යෙන් ෆස්ට් සලාම් මං කියනවා මගේ channel එක මේ වීඩියෝ එක බලලා අලුත් කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක ඕල් දාලා මගේ ඉස්සරහ වීඩියෝ බලන්න. ඔයාලා ළඟටම ගෙන්නගෙන බලන්න. අනිවාර්යෙන් මං ගෙන්නේ හරිම method කියන්නේ නිකම් අර 750 725 7 නෙමේ. හරි දෙයට හරි විදියට වාගේ කාලේ වටිනා කාලේ වැය කරලා කම්මැලි නොවි වැඩ කරොත් ඔයාට අනිවාර්යෙන් win කරන්න පුළුවන් වාගේ ජීවිතේ අනිවාර්යෙන් මෙතනින් එහා ලොවෙත් නෑ අනිවාර්යෙන් සක්සස් වෙනවමයි. ඒ නිසා අනිවාර්යෙන් A to Z බලන්න මං ඉක්මනට කරගෙන යන්නම්. අද මොකද්ද මං ඔයාලට ගෙනාවි කියලා thumbnail එකේ ඇති ඒකත් මං පෙන්නන්නම්. ඒ විදිහටම ඔයාලට පුළුවන් චූටි වැඩක් තියෙන්නේ. හැබැයි වැඩ කරන්න ඕනේ නිකන් ඉඳලා නම් කොහෙවත් සල්ලි දෙන්නේ නෑ. ඒ නිසා ඒ වගේම like එකක් comment එකක් දාන්න මගෙන් දෙයක් ගත්තොත් අනිවාර්යෙන් ඒකත් කියන ගමන් මම මේක අද මං කියලා දෙන්නම් මොකද්ද මේ මෙන්න මේ පින් එකේ කේස් එක මොකද්ද කියලා. ඔයා ඔක්කොම දන්නවා. මෙන්න මේ 5 කියන එක ඔයා දන්නවා. බලන්න මෙයාලා මේ රැන්ඩම් එකක් මං ගන්නම් 5 එකේ ඔයා දන්නවා Pinterest I will do Pinterest marketing pins and manage for your account. මේ බලන්න පින් එකක් දාලා මෙයාලා මෙහෙම කරනවා නම් ඔයාට මහ ලොකු දේවල් නෙමෙයිනේ මෙව්වා. තේරුණාද? මේ බලන්න I will මේ පින් හදලා මෙයාලා බලන්න ඩොලර්ස් 10 15 ඒ වගේම මේ ඩොලර්ස් 50 I will design professional Pinterest pins බලන්න ඩොලර්ස් 50 ගානේ මෙයා 535ක් බලන්න කොයි තරම් හොයලා තියනවද බලන්න. ඒ නිසා ඔයාටත් බැරි නෑ අනිවාර්යෙන් ඔයාට පුළුවන්. ඔයා නිකම්මට වැඩි කරලා බලන්න මේකේ කී දහහක් මේ කී ලක්ෂයක් මෙයා හොයලා තියනවද කියලා. 535 වැඩි කරන 50න් වැඩි කරලා වැඩි කරන්න 360න් නැත්නම් 350න් අද ඩොලර්ස් එකේ රේට් එක ලංකාවේ මිල 350න් ඔයා නිකන් ගෙස් කරලා හදලා බලන්න කී ලක්ෂයක් මෙයා හොයලා තියනවද කියලා. ඒ නිසා මේ චූටි දේවල් ටිකක් තියෙන්නේ මෙවුවා මහ ලොකු දේවල් නෑ. මම මේක හදන විදිහත් ඔයාලට ඔක්කොම කියලා දෙන්නම්. මේ වගේ අකුරු ටිකයි ෆොටෝ ටිකයි දාලා මේ වගේ දේවල් කරන්න පුළුවන්. ඇයි මේ දෙක වසර කෙනෙක්ටත් පුළුවන් මේ චූටි ස්කිල් මොනවත් ඕනේ නෑ ඔයාලට. මං හැමදේම ඔයාලට දෙන්නම් ටූල්ස් ටික. ඔයාලට තියෙන වැඩ කරන්න ඔයා පැයක් ගන්න පැය දෙකක් ගන්න ඊටත් බේග් හිමත් බෑ නම් පැය 3ක් ගන්නවා. Google Translate open කරගන්න මේවා ඉංග්‍රීසි ටික ඔයා translate කරගන්නවා. දන්නේ නැත්නම් සිංහලෙන් පෙන්නනවා නම් ඔයාලට සිංහල කියවන්න පුළුවන් නේ. සිංහලත් බැයි නම් ඉතින් මන් දන්නේ නැහැ ඉතින්. රයිට් ඔන්න ඕකයි මං කියන්නේ. මම මේක කියන්නම් කොහමද යන්නේ කියලා බලන්න. ඔයා 5 එකේ ඔයා අනිවාර්යෙන් ඊමේල් එක පාස්වර්ඩ් එක ගාලා ඔය ලොග් වෙලා ඔයාගේ ෆෝම් එක පුරවලා ඔයාට මහ ලොකු දේවල් නෑ. 5 එකේ වැඩ කරනවා කියන්නේ easy. ඒ කියන්නේ මේ අර මේ rocket science නෑ. ඇත්තටම මේක මේ චූටි දේවල් ටිකක් තියෙන්නේ. මේ මහ ලොකු දේවල් නෑ. මේක රෙජිස්ටර් වෙන්න ඔයා step by step පොඩ්ඩක් බලන්න. මම 5 එකක් ගේන්නම් වීඩියෝ එකක් ඉස්සරහට. හැබැයි ඔයාලට වීඩියෝ තියෙනවා බලන්න 5 ගැන පොඩ්ඩක් අධ්‍යයනය කරන්න. මහ ලොකු දෙයක් නෑ. 5 එකට log වෙන්න. log වෙලා ඔයා ඒකේ රෙජිස්ටර් වෙන්න. ඒකලා රෙජිස්ටර් වෙලා selling account selling site එකට ගිහලා ඔයා selling කරන්න. මහ ලොකු දෙයක් නෑ. alright මෙන්න මේ බලන්න මේක මං හදන විදිය ඔයාලට ඉක්මනට මං කියලා දෙන්නම්. ඔයාලට පුළුවන් ඊයේ වීඩියෝ එකෙත් මං කිව්වා canva එකේත් පුළුවන්. මෙන්න මේ බලන්න මේ Pinterest pin කියලා මෙතන ඔයා ගහලා ගත්තට පස්සේ ඔයාලට එනවා ඕන තරම් ඔයාලට එනවා
ටෙම්ප්ලේට්ස් ඕන තරම් එනවා. ප්‍රෝ එක තියෙනවා නම් ඒත් අවුලක් නෑ. ප්‍රෝ එක අත්‍යවශ්‍ය නෑ. ප්‍රෝ එක ඕනේ නෑ. නෝමල් ෆ්‍රී එක ගන්න. ෆ්‍රී එකෙන් ඔයාලට ඕන තරම් තියෙන බලන්න මේ ෆ්‍රී එකේ දෙන ඒවා. මෙන්න මේ පින් සයිස් එක ඔයාලට මෙතන පෙන්නනවා නම් ඒක ඕපන් කරගත්තට පස්සේ ටෙම්ප්ලේට් ඔයාලට ඕන තරම් දෙනවා නම් ඔයාලට මේ හැම දෙයක්ම අතට දෙනවා නම් ඔය අතට දෙන දේ ඔයාලට කටේ දාන්න බැයි නම් වැඩක් නෑ. ඔයාලට සල්ලි අතට දෙනවා. ඔයාලට තියෙන එක මැනේජ් කරගන්න විතරයි. ඔයාලට පොඩි දෙයක් කරලා විනාඩි 2-3 වැඩක් කරලා ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. ඒ නොකරින්නේ අන්න ඒකයි ප්‍රශ්නේ. මයින්ඩ්සෙට් එක වෙනස් කරගන්න පොඩ්ඩක් තින්කින් පැටර්න් එක පොඩ්ඩක් ඔය පොලිෂ් කරලා අලු ගසා දාලා එන්න. ඔය ෆිනිෂ් වෙන්න. ෆිනිෂ් කරලා ඔයා දන්නවනේ. ඔයා ෆිනිෂ් කරලා එයාගේ ටාගට් එක එයා කොහොම හරි එයා යනවා. ඒ වගේ එයාගේ ජීවිත කතාවක් කියවන්න. ඒ නිසා වැටෙන්න එපා. අනිවාර්යෙන් ඔයාලට පුළුවන් වින් කරන්න. අනිවාර්යෙන් ඔයාලට පුළුවන් කියලා හිතලා වැඩ කරන්න මහන්සි වෙන්න. නිදින පැය ප්‍රමාණය අඩු කරන්න. ඒකයි මං කියන්නේ ඔයාලට වැඩක් කරන්න පුළුවන් කාලේ කරලා වින් කරන්න. නිකන් නම් ඉන්න එපා. මල්ලි අයියේ අක්කේ නංගි අනිවාර්යෙන් ගේමක් ගහන්න. ඔතනින් එහා මෙතනින් එහා ඔයාලට මේ ඔන්ලයින් එකෙන් ඔයාලට ගේමක් ගහන්න නැතුව ඔයාලට මේ ලංකාවේ ටිකක් ආර්ථිකය ගොඩක්ම හොඳ නිසා ඒක නම් මං කියන්නේ ඔයාලට. ඒ නිසා ඔයා ගේමක් ගහලා සල්ලි ටිකක් හොයාගන්න try එකක් දෙන්න. මං හැමදේම කියලා දෙන්නම්. බලන්න ඔයාලට canva part එක මං කියන්නේ canva එකමයි වීඩියෝස් දෙකක් තියෙනවා. අනිවාර්යෙන් බලන්න. මං මේ ඒකේ A to Z හැමදේම කියලා දීලා තියෙනවා. ඔයාලට මෙන්න මෙතෙන් ටෙම්ප්ලේට් ඕන තරම් තියෙනවා. මේ වගේ මං මේ ටෙම්ප්ලේට් එකක් ඔයාලට ඉස්සල්ලා අරගෙන බලන්න මේවා එඩිට් කරන්න පුළුවන්. ඔයාලට මොනවද දාන්න ඕනේ. මෙතන මේක ඔයාලට වෙනස් කරගන්න ඕනේ. මේක අපි දාමු healthy food කියලා ගහමු. ඔයාලා බලන්න right food කියලා ආවා. මේක ඔයාලට ඕනේ නැත්තම් මේක recipes කියන එක ඕනේ නැත්නම් ඔයාලට ඕන නම් මේක මකලා දාන්න පුළුවන්. ඔන්න ඔය මේක ඔයාලට ඕන විදිහට ලොකු පොඩි කරගන්න පුළුවන්. ඔය ටික කරගන්න මොන තව pictures ඕන නම් ඔයාලට ඒවා දාන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතනින් මේ වගේ pictures ඔයාලට දාන්නත් පුළුවන්. ඒ නිසා ඔයාලට ඕන විදිහට මෙතනින් අප්ලෝඩ් කියන විදිහට ගියාට පස්සේ ඔයාලට ෆීචර්ස් අරගෙන ඔයාලට ඕන ෆීචර් එකක් දාන්න පුළුවන් නම් තවත් මොනවද ඔයා බලන්නේ. ඒ නිසා ඔයාලට ගේමක් ගහ ගන්න පුළුවන්. ඒකයි මම කියන්නේ හැමදාම මම ඔයාලට කියන්නේ ඔයාලට මේ චූටි දේවල් කරලා ඔයාලට වින් කරන්න පුළුවන් නයි නිකන් ඉන්න කියන එක. රයිට්. ඒ වගේම මෙතනින් ඔයාලට ලොකු පොඩි කරලා ඔයාලට පින් එක හදලා මේක කලර්ස් එහෙනම් මාරු ගන්න ඕන නම් මෙතනින් කලර්ස් කියලා ඔයාලට ඕන පාටක් දැම්මා. මේකේ තව ෆොටෝස් දාන්න ඕන නම් ෆොටෝස් දාන්න පුළුවන්. ෆොටෝස් දාලා ඔයාලට සුපිරි ගේමක් ගන්න පුළුවන්. එලිමන්ට්ස් ඕන නම් එලිමන්ට්ස් දාන්න ඔයා. මේ වගේ එලිමන්ට්ස් ඔයා ගන්න මේ තව එලිමන්ට්ස් තියෙනවා මේ වගේ ඔයා දාලා ලස්සන පින් එකක් හදන්න. මේවා මහ ලොකු දේවල් මේවා ලොකු පොඩි කරලා මේ විදිහට ලොකු පොඩි කරලා ඔයාලට ගේමක් ගහන්න පුළුවන්. මේ බලන්න ඔය විදිහේ ලස්සනට ඔයාලට පින් එකක් හදන්න පුළුවන්. මේවා අනවශ්‍ය ඔයාලට තියෙනවා නම් මේවා වයින් කරලා දාලා ඔයාලට ගේමක් ගහන්න පුළුවන්. ඒ නිසා මේවා මහ ලොකු දේවල්ද ඒකයි මම කියන්නේ. හැමදාම මම කියනවා ගේමක් ගහන්න අදම බහින්න මේවට මේ චූටි දේවල්නේ. මේවා මේ පොඩි දේවල් ඔයාලට කරලා ඔයාලට වින් කරන්න පුළුවන්. ඒ වගේම රයිට් එහෙම හදාන්න පුළුවන් නම් මෙතන share කියන බටන් එකෙන් ඔයාලට download කියන එක දීලා මෙතන PNG හරි මොකක් හරි ඔයාලට කැමති එකක් සාමාන්‍ය JPG නේ PNG අපි දෙමු. PNG වල quality හොඳ නිසා මේව download දුන්නාට පස්සේ මේක download වෙනවා. බලන්න මෙතෙන් download වෙනවා නම් මේක අරගෙනයි ඔයාලට මේ 5 එකේ gig එකක් දාන්න බැරි. මේක තියෙන්නේ මොනවද බලන්න. මම thumbnail එක කියලා තියෙන විදිහටම බලන්න රූප ටිකයි අකුරු ටිකයි විතරයි නෙමෙයිද බලන්න. මෙච්චරයි තියෙන්නේ. අපිට හැම දෙයක්ම දෙනවා නම් ඒ ඔයාලට කරන්න බැරි. මේ ඩොලර්ස් 10ක් කියන්න අද කිය 3600කට ආසන්න 3600ක් කියමු. ඉතින් මාසෙට ඔයාලට කී ලක්ෂයක් ගන්න පුළුවන්. හරියට මේ දේ ෆලෝ කරලා මේ ටික ප්‍රොමෝට් කරලා ඔයා Pinterest එකේ පින් ටික දාලා එතකොට ඔයා වෙනම Pinterest එකේ account එකක පින් එකක් දාලා ඔයා වෙනම line එකක් ගහන්න පුළුවන් affiliate වගේ ඔයා බලන්න. ඊට අමතරව මේකේ ඔයාට මේ විදිහට gig එකක් දාලා ඔයාට ලස්සන ගේමක් ගහ ගන්න පුළුවන්. බලන්න මේ I will design professional Pinterest pin මේ බලන්න 535 මම ඔයාලට ඩොලර්ස් 50 ගන්න මේ රැන්ඩම් ගන්නේවා බලන්න කොයි තරම් මෙයාලා හොයනවද කියලා. මේ බලන්න අලුතෙන් ආපු එකක් තියෙනවා ඔයාලා. ඒ වගේම පරණ එකක් තියෙනවා. ලොකු ගණන් වලට කරන එකක් තියෙනවා. ඒ නිසා ඔයාලට ඊට අමතරව මම එක්ස්ට්‍රා බෝනස් වෙබ්සයිට් එක මම ඔයාලට දෙනවා. keyword එකෙත් වැඩේට බහින්න Pinterest pin කියලා මෙතන search bar එකේ ගාපුවාම ඔයාලට ඕන තරම් මේ gig දාපුවා හොයාගන්න පුළුවන්. බලන්න මේකේ ඩොලර්ස් 10 ගන්න 25යි ඩොලර්ස් 10 ගන්න 22යි මේකේ පුළුවන්
ඒ වගේ මෙතන මම ඔයාලට පෙන්නන්නම් ලංකාවේ ඇත් මේකේ වැඩ කරනවා කියලා මම ඔයාලට පෙන්නන්නම්. බලන්න මෙන්න ලෝකල් සෙලර් කියලා දාපු ගමන් ඔයාලට එනවා ලංකාවේ ඉන්නවා දැනට මේ බලන්න මේ ලංකාවේ දැන්ට 114ක් සර්විස් එක දෙනවා. මේ යාළගේ Pinterest මේ පින් ටික එයාලා දාලා තියෙන gigs ටික මේ වගේ රූපයක් හදලා වාටත් පුළුවන්. මේ වගේ ලස්සන රූප ටිකක් හදලා වාට මීට වඩා ලස්සනට වා ඩිසයින් කරලා වාට ගේමක් ගාලා විනාඩි 5න් හදන්න පුළුවන්. මේ විනාඩි 5ක් යන්නේ මට නම් විනාඩි 2කින් හදන්නත් පුළුවන්. ඒ නිසා මහ ලොකු දේවල් නෑ. මේවා වෙනස් කරලා වාට ගේමක් ගහන්න පුළුවන්. ඒකයි මම කියන්නේ. හැමදාම මම කියන්නේ මේ චූටි දේවල් එවුනට වාට ලොකු earning වලට යන්න පුළුවන් නම් ඒ තාමත් නිකන් ඉන්නේ ඒකයි හැමදාම මේ දේ කියනවා. හැබැයි කරන එක ඔයාලගේ වැඩක්. මං හැමදාම හැම වීඩියෝ එකෙන් මං ඔයාලට කියනවා වැඩ කරන්න වැඩ කරලා වාට මේකයි වපුර්ණ තරමට තුමා රස්සන්න වගේ නිකන් හිටියොත් නම් සල්ලි දෙන්නේ ආ වැඩ කරොත් ඔයාලට සල්ලි හම්බෙයි. ඒ දෙත් කියන ගමන් ඔයාලට කර්වර්ක් එකේ Pinterest pin කියන සර්ච් කරපු ගමන් ඔයාලට එනවා ඕන තරම් මේ gigs දාවුවා තියෙනවා. වාට තියෙන්නේ gig එකක් දාලා gigs දාලා සුපිරි ගේමක් ගහලා ඔයාගේ life එක change කරගන්න. ඒකත් කියන ගමන් ඔයාට දැන් ඊට අමතරව දැන් අපි කියමු canva එකේ ඔයාට මෙතන pictures හරියන්නේ නැත්නම් ඔයාට දෙන්නම් free royalty free pixel.com ගිහිල්ලා ඔයාට ඕන එකක් ගන්න පුළුවන්. අපි කියමු food ගැන ඔයාට හදන්න ඕන එකක් food කියලා ගහපුවාම ඔයාට ඕන තරම් මේකේ royalty free දෙනවා pictures දෙනවා නම් මේ වගේ එකක් ඔයාට download කරලා ඊවට දාන්න බැරි. මේවා මහ ලොකු දේවල් බලන්න. මේ වගේ එකක් ඔයාට ගේමක් ගහන්න පුළුවන් බලන්න. ලස්සන pin එකක් හදාන්න පුළුවන් මේ. දැන් මේ වගේ එකක් ඔයාට free download කරගන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ. මේ බලන්න free download දෙනවා අපිට. මේක ඔන්න බලන්න download දෙනවා. ඔය මම පෙන්නන්න ඒකත් මේ බලන්න download දෙනවා මේ. මෙතන වම් පැත්තේ download දෙනවා. ඉතින් ඔයාලා මේවා download කරලා ගේමක් ගහන්න බැරි. ඒක මම හැම වෙලේම කියන්නේ ඔයාලා ගේමකට බහින්න ඔයාට win කරන්න පුළුවන්. බලන්න මේක download වුණා. ඔයාට ඔය වගේ ඔයාට සුපිරි ගේමක් ගහන්න පුළුවන්. ඒ නිසා අදම මේ වැඩේ පටන් ගන්න. ඒකත් එක්කම අනිවාර්යෙන් අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා මගේ වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් bell icon all දාලා කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. ඒ දේ මම කියනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒක මට කරන මම මේක පොඩි කැපකිරීමක් ඔයාලා වෙනුවෙන් කරනවද කියන ඔයාලා තීරණය කරන්න. ඒ නිසා ඔයාලා සක්සස් වෙන තැනට මම ගෙනියනවා. ඒ වගේම මට මේ ඇත්තටම නිකන් ඉන්න මගේ වැඩක් මම ඇත්තටම පාඩු කරන ඔයාලා වෙනුවෙන් මේ වීඩියෝ එක කරන්නේ. ඒකත් කියන ගමන් මට මේව කරගෙන මට පාඩු ඉන්නත් තිබ්බා. මේ දෙකේ පින් ටිකක් දාලා ලස්සන මගේ ඒවා ටික දාලා තව upwork එකේ ඔක්කොම ඕන එක upwork එතකොට මේ people සහව ඕන එක මගේ වැඩ කරන්න පුළුවන්. හැබැයි මම ඒවා කරන ගමන් හැබැයි මම ඔයාලට දෙයක් දෙන්න ඔයාලත් වින් කරන්න ඕන නිසා ඒ නිසා අදම ගේමට බහින්න මේ ටික ඔය ඇති ඔයාලා මේ tools ටිකයි canva එකයි ඊ වීඩියෝ එකේ මම තව tool එකක් දුන්නා. ඒකත් බලන්න. canva වගේම ඔයාලට තව වැඩ කරන්න පුළුවන් tool එකක් මම ඔයාලට දුන්නා. ඒක බෝනස් එකක් විදිහට ඔයාලා ඊයේ දාපු වීඩියෝ එක බලන්න. අනිවාර්යෙන් ඒක තියෙනවා ඔයාලට තව Pinterest මේ pin හදන software එක tool එකක්. ඒ නිසා ඒකත් බලලා මේකත් බලලා ඔයාලට අද මේකෙන් free ඕන තරම් photos ගන්න පුළුවන් නම් මේ photos අරගෙනවා අනිවාර්යෙන් අද මේ වැඩේට බහින්න please බහලා සල්ලි ටිකක් හොයාගන්න ඩොලර්ස් ටිකක් හොයලා ඔයාගේ ජීවිතය අනිවාර්යෙන් සක්සස් කරගන්න. මම හැමදාම වල්පල් කියන්නේ අනිවාර්යෙන්ම ඉක්මනට කියන්නේ මොකද ඔයාලා data කැපෙනවා. මොකද මම මේක නලෝ කියන්න පුළුවන්. ඇදලා කියන්න පුළුවන් පැයක් වුණත් මේ subject එක මට කරන්න පුළුවන්. හැබැයි මම කවදාත් එහෙම කරන්නේ නැහැ. මොකද ඔයාලත් ඇත්තටම ලංකාවෙන් හරි අසරණයි පව්. ගොඩක් අහිංසක මිනිස්සු මමත් එක්ක කිව්වොත් හරි. මොකද අපිත් වැටලා ඉන්නේ ඇත්තටම මේ ලංකා ආර්ථිකය හොඳ නිසා ගොඩක් හොඳට වැටලා ඉන්නේ. ඒ නිසා ඒකත් හිතේ තියාන අදම ගේමට බහින්න. මේ චූටි දෙයයි මේකේ තව ඔයාලට පෙන්නන්නම් පොඩි දෙයක් තියෙනවා. 5 එකේ බලන්න මේ local sellers-ලා 130 මං කීයද කිව්වේ 100 ගානයි හිටියේ. local sellers-ලා 100 ගානයි හිටියේ. එතකොට ඔයාට ශ්‍රී ලංකා 114යි මේ පින්නේ මේ 114යි available. මේකෙනුත් ඔයා බලන්න බෙන්න online seller කියන එකේ කී දෙනාද දැන් ඉන්නේ කියලා බලන්න. ඉන්නේ කීයද? 4 දෙනා ඉන්නේ. ඔයා මෙන්න මේ online seller කියන එක දාලා තියන්න. ඔයාට ගොඩක් දුරට
මේක ටික්ස් එකක් අනිවාර්යෙන් මේ ටික්ස් එකත් ඔයා යූස් කරන්න මේ ඔන්ලයින් සෙලර් කියන එක දාලා තියන්න. මොකද ඒතකොට ඔන්ලයින් එකේ ඔයාලට ෂණික ඕඩර් එකක් આવුවොත් ඔයාලට ස්ටක් ගාලා කැන්ව එකට ගියා මහලුකු දෙයක් නෑ. එයාගේ ඩීටේල්ස් ටික ඉල්ලගත්තා කස්ටමර්ගේ. ඔයාලට මේක සට ගාලා දැම්මා. මෙතනින් ෂෙයා කියන එකෙන් ඩවුන්ලෝඩ් දුන්නා. ඔයාලට දාන්න තියෙන ගේම ගහන් තියෙන්නේ. ඔයාලට මොකද්ද මේකේ තියෙන අමාරුව? මං ගානේ එකයි. මෙතනදී කොහොම දෙනවා නම් ඔහාට මේක මහලොකු විභාගයක් නෑ. මේක මේ විනාඩි 2-3ක වැඩ. ඇයි මොකද්ද මෙතන තියෙන අමාරුව කියලා මට පොඩ්ඩක් කමෙන්ට් එකක් දාන්න නෑ. අමාරුවක් නෑ. ඒ නිසා අනිවාර්යෙන් අද පටන් ගන්න වැඩේ. අද පටන් ගත්තොත් ඔයාලට තව මාසයක් දෙකක් ඇදුවා සක්සස් වෙනවා අනිවාර්යයි. ඒක මම ගැරන්ට් කරනවා. හරියට හරි දේ කරන්න. ඒකත් කියන ගමන් අනිවාර්යෙන් තව දෙයක් කියනවා. අනිවාර්යෙන් අලුතෙන් බලන කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා මම ඉස්සරහට යවන්න. දෙයක් ගත්තොත් මගෙන් ඒකත් කියන ගමන් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා like එකක් දාන්න. ඒකත් කියනවා අනිවාර්යෙන් ඉස්සරහට මම සුපිරි වීඩියෝ ටිකක් ඔයාලට තවත් ගේනවා. මේ වගේම ඒ වගේම ඔයාලට කියන්න ඕන ඉස්සරහට මම පොඩි ප්‍රෝග්‍රෑම් ටිකක් තියෙනවා. ඒ ටිකට ඔයාලත් ගන්නවා. මාත් එක්ක ඉන්න අනිවාර්යෙන් ගොඩ දාන්න තැන මම ගෙනියනවා. ඒකත් කියන ගමන් මම FB page එක තියෙනවා. page එකට log වෙලා මාත් එක්ක ඉන්න මම ඔයාලට තව ලොකු දේවල් ටිකක් දෙන්න බලාපොරොත්තුෙන් තමයි ඉන්නේ. හැබැයි මේ වීඩියෝ ඔක්කොම A to Z බලන්න. A to Z බලන අයටත් මම ඉස්සරහට බෝනස් එකක් ඒ කියන්නේ ඔයාලට මගෙන් සමහර විට % එකක් හරි ලැබෙයි. මොකද මම එහෙමත් මගේ අදහසක් තියෙනවා. ඒ නිසා මගේ වීඩියෝස් අනිවාර්යෙන් A to Z බලලා ඒ බෑගුන්ස් බලලා මට කියන්න වැරදි තියෙනවා කියන අනිවාර්යෙන් ඒකත් එක්කම කමෙන්ට් එකක් දාන්න. good video කියලා හරි දාන්න. එච්චරයි heart එකක් දාන්න. ඔයගොල්ලෝ දෙයක් චූටි දේවල් ටික මට දෙන්න. දිර්ගයන්ීමක් විදියට ඒකත් කියන ගමන් අද මේ වීඩියෝ එක ඇත්තටම මම නවත්තනවා. ඔයාත් මේ කේවර්ක් එකෙත් වැඩ ගන්න. මේක සුපිරි සයිට් එකක්. රෂියන් සයිට් එකක්. මේක අර 5 එකට ගේමට මාව එකක්ද දන්නේ නැහැ. රෂියන්ලාගේ ඒ නිසා අවුලක් නැහැ. මේකේ ගිග්ස් ගොඩාක් නැහැ. ඒ නිසා ඔයාලා ගේමක් ගහ ගන්න පුළුවන්. 5 එකේ පොඩ්ඩක් මේ ෆයිට් එක වැඩිනේ. ඒ නිසා ඔයා මේකෙත් වැඩ කරන්න. ඔකත් කියන ගමන් ඔයා මේකෙත් පික්චර්ස් ටිකක් ඔයාගෙන PNG tray එකෙත් ඔයාලට පුළුවන් PNG tray PNG ෆොටෝස් ඔයාලට ගන්න. ඒ වයින්ුත් ඔයාලට ගිග්ස් හදන්න පුළුවන්. පින් හදන්න පුළුවන්. ඒ නිසා ඒකත් කර කියන ගමන් අදම වැඩේ පටන් ගන්න. ඔයාලට සක්සස් වෙන්න ජය පතනවා. අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක්. ජය වේවා.